සුබ දවසක් සියලු දෙනාට. 20 minutes එකේ YouTube channel එක හැමෝම මම සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න ලෑස්ති වෙන්නේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් ලබා දෙන ඕනෑම කෙනෙක්ට තමන්ගේ ගෙදර ඉඳන්ම කරන්න පුළුවන් සුපිරිම පාඨමාලාවක් ගැන. ඉතින් මම මේ කියන පාඨමාලාව ඕනෑම කෙනෙක්ට තමන්ගේ ගෙදර ඉඳන්ම මේ පාඨමාලාව සම්බන්ධ වෙලා ඉතාමම කෙටි කාලෙ මේ පාඨමාලාව ඉවර කරන්න පුළුවන්. මම මේ කියන පාඨමාලාව ජොබ් එකක් කරන කෙනෙක්ට, ජොබ් එකක් නොකරන කෙනෙක්ට, අනාගතයේදී තමාගමගේ ව්‍යාපාරයක් කරන්න බලාපොරොත්තු වෙන කෙනෙක්ට, රට යන්න වුණත් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක්ට හැමෝටම පොදුවේ වැදගත් වෙන මාතෘකාවකට අදාළ වෙන පාඨමාලාවක් මේක. මේ පාඨමාලාව තමයි ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව. ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව. වෙබ් ඩිසයිනින්. මේ වෙබ් ඩිසයිනින් කියන පාඨමාලාව, ඒ කියන්නේ වෙබ් ඩිසයිනින් කියන ඉන්ඩස්ට්‍රි එක දැන් ලංකාව තුළ ඉතාමත්ම වේගයෙන් දියුණුවට පත් වෙන වෙබ් ඉන්ඩස්ට්‍රි එකක්. සාමාන්‍යයෙන් ගත්තොත් මේ වෙබ් ඩිසයිනින් පුළුවන් කෙනෙක්ට විදේශ රටක රැකියාව අවස්ථා සඳහා යාමට හැකියාව වැඩිපුර පවතිනවා. ඊට අමතරව ලංකාව තුලත් විවිධ ව්‍යාපාර වලට ගියාට පස්සේ විවිධ ආයතන වලට ගියාට පස්සේ Tamanට වෙබ් ඩිසයිනින් වගේ දෙයක් පුළුවන් නම් ඒක ඇඩිෂනල් ඇඩ්වාන්ටේජ් එකක් විදිහට ඒගොල්ලෝ සලකනවා. ඊට අමතරව මම කලින් කිව්වා වගේම ගෙදරට වෙලා තනින් ඉන්න කෙනෙක්ට වෙබ් ඩිසයිනින් ඉගෙන ගත්තොත් එයාට පුළුවන් ගෙදර ඉඳන්ම ඩොලර්ස් හම්බ කරන්න. ඒ හම්බ කරන විදි ක්‍රමත් මම මේකේ අන්තිමට කියන්නම්. ඒ කියන්නේ Tamanට ව්‍යාපාරයක් කරන්නේ නැත්නම්, Taman ජොබ් එකක් කරන්නේ නැත්නම්, හැබැයි Tamanට මේ පාඨමාලාව අධ්‍යයනය කරලා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයක ලබා දෙන මේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව අධ්‍යයනය කරලා ඒ වුණාට පස්සේ එයාට පුළුවන් තමන් ගෙදර ඉඳන්ම තමන්ගේ ගෙදරටම ඩොලර් හම්බ ගන්න පුළුවන් ක්‍රමවේදයකුත් මේ මගින් අපිට උදා කරගන්න පුළුවන්. හොඳයි. ඒ හැමදේම අපි අන්තිමට කතා කරමු. අපි දැන් මේ කතා කරමු මේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව ගැන අපි කතා කරමු. ඉතින් මේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව 2022 මැයි මාසේ 25 වෙනිදා තමයි ඇප්ලිකේෂන් ඕපන් කරේ. ඇප්ලිකේෂන් ක්ලෝසින් ඩේට් විදිහට ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් සඳහන් කරලා තින්නේ 2022 ජුනි 30 දක්වා ඇප්ලිකේෂන් ඕපන් වෙලා තියෙනවා. ඒ කියන්නේ ලබන මාසේ 30 වෙනිදා වෙනකම් ඔයගොල්ලන්ට ඇප්ලයි කරන්න පුළුවන්. ඊට පස්සේ මේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව 2022 ජූලි 30 වෙනිදා ආරම්භ කරනවා. ඒ කියන්නේ ලබන මාස නෙමෙයි ඊළඟ මාසේ මේ පාඨමාලාව අධ්‍යයනයකට ආරම්භ වෙන්න නියමිත වෙලා තියෙනවා. ඊට අමතරව මේ පාඨමාලාව කරන්න ඕනම කෙනෙක්ට පුළුවන් කියලා මම කිව්වනේ. ඉතින් ඒක ඇත්ත. මේ පාඨමාලාව කරන්න සුසුකම විදිහට ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් සඳහන් කරන්නේ අවුරුදු 18ට වැඩි කෙනෙක්ට මේ පාඨමාලාව කරන්න පුළුවන්. වෙන කිසිම ක්වොලිෆිකේෂන් එකක් එයාට ඕනේ නැහැ. එයාට අවුරුදු 18ට වැඩි නම් ඒ කෙනාට පුළුවන් ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ මේ වෙබ් ඩිසයිනින් පාඨමාලාව අධ්‍යයන කටයුතු ආරම්භ කරන්න. ඉතින් අවුරුදු 18ට වැඩි ඕනම කෙනෙක්ට මේ පාඨමාලාව හදාරන්න පුළුවන්. ගෙදර ඉඳන්ම හදාරන්න පුළුවන්. මම මේ ගෙදර ඉඳන්ම හදාරන්න පුළුවන් කියන හේතුවක් තියෙනවා. ඒ තමයි මේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව 100%ක්ම ඔන්ලයින් තමයි තියෙන්නේ. 100%ක්ම ඔන්ලයින් තමයි ගෙදර ඉඳන්ම මේ පාඨමාලාව සම්බන්ධ වෙලා පාඨමාලාව නිම කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාවේ කෝස් ස්ට්‍රක්චර් ගැන කතා කරොත් මේ පාඨමාලාව තුල ඔයගොන්ට HTML කියන කැටගරි එක සම්පූර්ණයෙන් උගන්වනවා. ඒ වගේම CSS කියන කැටගරි එක සම්පූර්ණයෙන් උගන්වනවා. JavaScript කියන කැටගරි එක සම්පූර්ණයෙන් උගන්වනවා. Adobe Dreamweaver කියන කැටගරි එක සම්පූර්ණයෙන් උගන්වනවා. ඊට අමතරව Adobe Photoshop උත් උගන්වනවා. ඒ වගේම WordPress ගැනත් ඔයගොල්ලෝ සම්පූර්ණයෙන්ම උගන්වනවා. ඉතින් මේ මම කියපු ඔයගොන්ට තේරුම් නැත්නම් බය වෙන්න එපා. මේ ඔක්කොම අදාළ වෙනවා වෙබ් ඩිසයිනින් එකක් ඔයගොල්ලෝ කරද්දී. කියන්නේ වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරද්දී මේ හැමදේම අදාළ වෙනවා. හැබැයි මේකට අදාළ නොවන තව දෙයක්ත් මෙතන උගන්වනවා. ඒ තමයි Adobe Photoshop. Photoshop උත් ඔයගොන්ට මේ මගින්ම අධ්‍යයන කටයුතු කරන්න Photoshop ගැන ඉගෙන ගන්න අවස්ථාවක් තියෙනවා. මම ආපහු කෝස් කන්ටෙන්ට් එක කියන්න. HTML උගන්වනවා, CSS උගන්වනවා, JavaScript උගන්වනවා, Adobe Dreamweaver එක උගන්වනවා, ඒ වගේම WordPress උගන්වනවා, ඒ වගේම Adobe Photoshop උත් මේකේ උගන්වනවා. මේ හැමදේම සමන් වෙච්ච කෝස් එකක් තමයි ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව විදිහට ඔන්ලයින් ක්‍රමය මගින් ඔවුන්ට ලබා දෙන්නේ. ඉතින් මේ පාඨමාලාව ගැන කිව්වොත් මේ පාඨමාලාව සම්පූර්ණ වසර නෙමෙයි මාස 4ක පාඨමාලාවක්. මේ පාඨමාලාව සම්පූර්ණ මාස 4ක පාඨමාලාවක්. ඒකට මේ පාඨමාලාව හැම සතියෙම අඟහරුවාද සහ බ්‍රහස්පතින්දා කියන දවස් දෙකේ හවස 5 ඉඳන්
හවස 8 දක්වා තමයි ඔන්ලයින් ක්ලාස් තියෙන්නේ. හැම සතියකම අඟහරුවාදා සහ බ්‍රහස්පතින්දා කියන දවස්වල හවස 5 ඉඳන් හවස 8 දක්වා ඔන්ලයින් ඔයගොල්ලන්ට මේ පාඨමාලාව අධ්‍යයනය කටයුතු කරන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ වාහනයක යන ගමන් වුණත්, ගෙදර ඉන්න ගමන් වුණත් ඕගොල්ලන්ට මේ පාඨමාලාව අධ්‍යයනය කටයුතු කරන්න පුළුවන්. බැරි වෙලාවකත් ඔයගොල්ලෝ මේ පාඨමාලාව එක ක්ලාස් එක සම්බන්ධ වෙන්න බැරි වුණත් ප්‍රශ්නයක් නෑ. ඔයගොල්ලන්ට පුළුවන් මේ පාඨමාලාව රෙකෝඩ් උත් ඒගොල්ලෝ අප්ලෝඩ් කරනවා. ඉතින් ඒ රෙකෝඩ් උත් ඔයගොල්ලන්ට ආපහු ඩවුන්ලෝඩ් කරලා බලලා මේක කටයුතු ඉස්සරහට අධ්‍යයනය කටයුතු ඉස්සරහට කරගෙන ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ පාඨමාලාව තවත් විශේෂත්වයක් තමයි මේ පාඨමාලාව සතා බැජ් එකක් විදිහට ඉතාම සීමිත සිසුන් ප්‍රමාණයක් තමයි බදවගන්නේ. ඒ කියන්නේ එක බැජ් එකකට උපරිම සිසුන් 20ක් වෙන්න තමයි ඒගොල්ලෝ බදවගන්නේ. ඒ වගේ බැජ් කිහිපයක් බදව ගන්නවා. ඉතින් මේ සිසුන් 20ක් ඒගොල්ලෝ බදවගන්නේ ඒ සිසුන් 20 තුල ඒගොල්ලෝ අධ්‍යයන කටයුතු සාර්ථකව කරගන්න පුළුවන්. මොකද එක ශිෂ්‍යයාට සම්බන්ධ වෙලා එයාගේ තියෙන අයිඩියාස් අරගෙන එයාගේ මොනවද ප්‍රශ්න තියෙනවා ඒවා සාකච්ඡා කරලා කරන්න ගියා ලොකු සිසුන් පිරිස සම්බන්ධ වුණා මේ කරගන්න අමාරුයි. ඒකින්ද බැජ් එකකට උපරිම සිසුන් 20ක් වෙන තමයි ඒගොල්ලෝ බැජ් එක නිර්මාණය කරලා තියෙන ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාව සඳහා. ඒ වගේම තවත් වැදගත් දෙයක් තමයි මේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය කියන්නේ 100% රාජ්‍ය විශ්වවිද්‍යාලයක්. ඉතින් 100% රාජ්‍ය විශ්වවිද්‍යාලයේ මේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් වගේ කෝස් එකක් හදාරන්න කොට ඕගොල්ලන්ට යම්කිසි පොඩි ගාස්තු මුදලක් ගෙවන්න. හැබැයි ලොකු ගාස්තු මුදලක් නෙමෙයි. ඕගොල්ලෝ මේ සම්පූර්ණ මාස 4ක මේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් කියන පාඨමාලාව සඳහා ඕගොල්ලෝ ගෙවන්න දෙන්නේ රුපියල් 12500ක වගේ මුදලක් විතරයි. මම මේට සමානව අනිත් ඉන්ස්ටිටියුට් වල කම්පෙයාර් කරලා බැලුවා. උදාහරණයක් ගත්තොත් eSoft එකේ බැලුවා, Slit එකේ බැලුවා. ඒ වගේ ආයතනවල මේ වගේ වෙබ් ඩිසයිනින් සර්ටිෆිකේට් කෝස් එකක් ගත්තොත් උපරිම අවම තිබ්බේ රුපියල් 35000යි. රුපියල් 35000ට උඩ තමයි ඔක්කොම ඒගොල්ලෝ ෆී එක තිබ්බේ. හැබැයි මේක 12500කට ඔයගොන්ට මේ වගේ මුදලකට ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් ගැන අධ්‍යයනය කරන්න හැකියාව තියෙනවා. ඒ වගේම ඔයගොන්ට මේ සඳහා සම්බන්ධ වෙන්න නම් ඉතාමත් සරල දෙයක් තියෙනවා. ඒ තමයි මම පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තිනවා ලින්ක් එකක්. මේ ලින්ක් එකට ගිහිල්ලා මේක Google Drive එකක්. මේ ලින්ක් එකට ගිහිල්ලා ඔයගොන්ට අදාළ ඩීටේල්ස් ෆිල් කරන්න ඕනේ. ෆිල් කරලා සබ්මිට් කරන්න තියෙනවා. ඊට පස්සේ ඔයගොන්ට සිද්ධ වෙනවා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ ලබා දීලා තිනවා වවුචර් එකක්. මෙන්න මේ වවුචර් එක ඩවුන්ලෝඩ් කරගන්න. මේක ගෙවීම් වවුචර් එකක්. පේමන්ට් වවුචර් එකක්. මේ වවුචර් එක ඩවුන්ලෝඩ් කරලා ඔබ මේ වවුචර් එකේ තමයි වවුචර් එක මගින් තමයි මේ පේමන්ට් එක කරන්න ඕනේ. මේ පේමන්ට් එක කරන්න ඕනේ BOC බැංක් එකට. BOC බැංක් account number එකක් මම කියන්නම්. ඉතින් මේ BOC බැංක් එකට කරන්න ඕන පේමන්ට් එක කරන්න ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය මගින් වවුචර් එකක් හඳුන්වලා දීලා තියෙනවා. ඉතින් ඒකේ link එක මම පහළ description box එකේ දාලා තියන්නම්. ඒ link එක ක්ලික් කරලා උනේ වවුචර් එක download කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් වවුචර් download කරලා ඒක print out එක අරගෙන ඒක fill කරලා තමයි ඔයගොල්ලෝ බැංකුවට ගිහිල්ලා BOC බැංකුවට ගිහිල්ලා රුපියල් 12500 කියන මුදල ගෙවන්න ඕනේ. ඉතින් BOC අංකය තමයි ඔයගොල්ලෝ ගෙවන්න ඕනේ. අංකය තමයි 74යි 17යි 821. 74යි 17යි 821. මීට අමතරව මම මෙතන description මේ screen එකේ දාලා තියන්නම්. ඒ details මේ bank account එකේ number details මම දාලා තියන්නම්. ඒකත් ඔයගොල්ලෝ බලන්න පුළුවන්. ඉතින් මම මේ කියන bank account බොරුවක් කියලා ඔයගොල්ලෝ හිතනවා නම් මම මේකේ තව යටින් link එකක් දාලා ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ official website එකක්. ඒකට ගියට පස්සේ මේක ඇත්තද බොරුද කියලා ඔයගොල්ලෝ බලා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් ඊට අමතරව ඔයගොල්ලෝ මේ හැමදේම කරාට පස්සේ ඒ බැංකුවටත් ගිහිල්ලා ඔයගොල්ලෝ fill කරාට පස්සේ මේ fill කරලා මේ voucher එක fill කරලා බැංකුවට payment එක කරාට පස්සේ මේ payment එකේ කොපියයි. ඊට අමතරව ඔයගොල්ලෝගේ NIC කොපියයි. ඒ කියන්නේ ජාතික හැඳුනුම්පතේ කොපියයි ඔයගොල්ලෝ යවන්න ඕනේ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ mail එකක්. ඒ වගේම ඔයගොල්ලෝ තැපෑලෙත් යවන්න ඕනේ. ඉතින් ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලය යවන්න ඕනේ mail address එක මම මෙතනින් දාන්නම්. ඒ mail address එක තමයි crcsc@gmail.com crcsc@gmail.com මම මෙතන දාන්නම් ඒක ඔයගොල්ලෝ බලා ගන්න. එන්නේ මේල් එකට ඔයගොල්ලෝ මේල් එකක් යවන්න ඕනේ මේකේ soft copy ටික යවන්න ඕනේ. ඊට අමතරව මේක original copies ටික ඔයගොල්ලෝ ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ තැපෑලට යොමු කරන්න ඕනේ. register post තැපෑලට දාන්න ඕනේ. ඒ තැපෑලේ address එක මම මෙතනින් දාලා තියන්න. ඒ address එකට ඔයගොල්ලන්ට register post මේ document ඔක්කොම යවන්න පුළුවන්. මේ හැමදේම කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ශ්‍රී ලංකා විවෘත විශ්වවිද්‍යාලයේ මේ professional web designing කියන පාඨමාලාව සඳහා අයදුම්පත් යොමු කරා complete වෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන් තියෙන්නේ 2022 ජූලි 30 වෙනිදා ඉඳන් මේ පාඨමාලාව සම්පූර්ණ නියම කරන. ඉතින් වසර මාස 4ක පාඨමාලාවක් මාස 4ක් තුර ඔයගොල්ලන්ට මම කලින් කිව්වේ හැමදේම ඉගෙන ගන්න පුළුවන්. ඉතින් සම්පූර්ණ මේක ඉගෙන ගත්තේ වුණාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් සම්පූර්ණයෙන්ම professional look එකකින් web designing කරන්න. ඉතින් මම දැන් කියන්නම් මේ professional look එකේ web designing කරන්න පුළුවන් කෙනෙක්ට තියෙන opportunities මොනවද කියලා.
ඉතින් ජොබ් ඔපචුනිටිස් ගැන මම කියන්න ඕනේ. ඒක ඔයගොල්ලෝ දන්නවා. ඊපස්සේ වෙනත් විදේශ රටකට ගියට පස්සේ තියෙන ඔපචුනිටිස් ගැන ඔයගොල්ලෝ දන්නවා. මම කියන්නේ එහෙම නැතුව ගෙදර ඉන්න කෙනෙක්ට මේ වගේ ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් දැනගන්න පුළුවන් කෙනෙක්ට ගෙදර ඉඳන් ඩොලර් හම්බ කරන්න පුළුවන් ක්‍රමයක් ගැන. ඒ තමයි ලෝකේ තියෙනවා Fiverr කියලා concept එක. Fiverr කියලා platform එක. මේ Fiverr කියලා platform එකේ සිද්ධ වෙන්නේ තමාගේ skills විකුණන එක. මේ Fiverr කියන platform එකට ඔයගොල්ලෝ පුළුවන් ඔයගොල්ලෝ මේ වෙබ් ඩිසයිනින් දන්නවා කියලා ඒකට ගිහිල්ලා ඒකේ පොඩි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් වගේ එකක් දාන්න. ඇත්තටම කියන්නේ ඩිග් එකක් දානවා කියලා කියන්නේ. අපි එච්චර දරුණුට යන්න ඕන අපි તો ඇඩ්වර්ටයිස්මන්ට් එකක් වගේ දාන එක සම්පූර්ණ 100% නොමිලේ. ඔගොල්ලෝ පුළුවන් මේක ඇඩ්වර්ටයිස්මන්ට් එකක් දාන්න මම වෙබ් ඩිසයිනින් කරනවා. මම කරපු වෙබ් ඩිසයින් වල එක්සැම්පල්ස් මේ තියෙන්නේ. මම මේ වගේ වෙබ් ඩිසයිනින් කරලා තියෙන්නේ. මම කරපු වෙබ් ඩිසයිනින් කියලා ඔයගොල්ලෝ දානවා. දැම්මට පස්සේ මේ Fiverr කියන platform එකට මුළු ලෝකෙම ඉන්න කට්ටිය එකතු වෙනවා. හැමෝම එනවා ඒකකට සර්විස් එකක් ලබා ගන්න. ඔයා සර්විස් එකක් සපයනවා ඒකෙන් සර්විස් එකක් ගන්නවා. ඉතින් ඊට පස්සේ ඔයා මේ දානකොට මේ ඇඩ්වර්ටයිස්මන්ට් දානකොට ඔයගොල්ලෝ දානවා මම එක වෙබ් ඩිසයින් එකක් එක වෙබ් එකක් ඩෙවලොප් කරලා මම ඩොලර් 100ක් ගන්නවා. මම ඩොලර් 150ක් ගන්නවා කියලා දානවා. ඊට පස්සේ කෙනෙක් ඇවිල්ලා ඔයාකට කැමති වුණා නම් ඔයාට මෙසේජ් එකක් දාලා ඔයාත් එක්ක ඩිස්කස් කරලා ඊට පස්සේ එයා ඔයාත් එක්ක ගනුදෙනු කරන්න කැමති නම් ඔයාට පේමන්ට් එක ගෙවලා එයා සර්විස් එක ලබා ගන්නවා. සරල වෙච්චා. ඊට පස්සේ ඔයාට ඒ ඩොලර් ටික ලංකාවට ගෙන්න ගන්න පුළුවන්. සරලම දේ එච්චරයි. මම ඒක කරලා තිනවා පොඩි කාලයක් කරලා තිනවා. මගේ එක්ස්පීරියන්ස් එක මම දන්නවා. දන්නේ තමයි මම කිව්වේ මේකේ නම Fiverr. ඒකේ මම ෆොටෝ එක මෙතන දාන්න. ඒ ෆොටෝ ඒකට ගිහලා ලේසියෙන් මේ account එකක් හදලා ඔයගොල්ලෝගේ ඒක කරගන්න පුළුවන්. ඉතින් මේ YouTube එකේ ඕන තරම් Fiverr ගැන වීඩියෝස් තියෙනවා. ඔයගොල්ලෝ පුළුවන් ඒව බලාගෙන හැබැයි මේ මොනෝ කරන්නත් ඔයගොල්ලෝගේ ස්කිල් එකක් තියෙන්න ඕනේ. ඉතින් ස්කිල් එකක් හදාගන්න හොඳම දේ තමයි මෙන්න මේ පාඨමාලාව. ඉතින් ප්‍රොෆෙෂනල් වෙබ් ඩිසයිනින් පාඨමාලාවට ඔයගොල්ලෝ ආයුධම්පත් යොමු කරලා සාර්ථකව පාඨමාලාව හදාරන්න පුළුවන් වෙන්නේ කියලා මම ප්‍රාර්ථනා කරා. ඉතින් අවුරුදු 18ට වැඩි ඕනම කෙනෙක්ට ගෙදර ඉඳන්ම මේ පාඨමාලාව හදාරන්න පුළුවන්. රුපියල් 12500ක් වෙන ඉතාලම අවම මුදලකට. ඉතින් මම හිතනවා අද මම ගෙනාවු වීඩියෝ ඔයගොල්ලන්ට ලොකු දෙයක් දැනගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. ඉතින් මම තවත් දවසක අලුත් වීඩියෝ නැවත හමු වෙන ඉතින් සිළු දෙනාට සුබ දවසක්. ඒ වගේම මගේ Facebook එකට අනිවාර්යයෙන්ම යන්න ගිහින් like එකක් දාගන්න. ඒ වගේම ඔයගොල්ලෝ මොකක් හරි අමතර ඩීටේල්ස් දැනගන්න ඕන නම් මාව කන්ටැක්ට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඒක ගැන මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියන්න. ඒකක් ඔයගොල්ලෝ බලන්න එන්න. මම ගිහින් එන්න.